ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා විතා ප්‍රෝ YouTube channel එකට. ඉතින් මේ වෙනකොට හුඟ දෙනෙකුගේ කතා බහට ලක් වෙලා තියෙන දෙයක් තමයි Samsung Galaxy Z Fold 3 කියන foldable smartphone එක. ඉතින් ඇත්තට මේ smartphone එකේ වාසි ගණනාවක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ smartphone එකේ හැම දෙයක්ම වගේ මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඉතින් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට black, green, silver කියන කලර්ස් වලින් බලා ගන්න පුළුවන්. ෆෝන් එක foldable device එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ හැම ෆ්‍රේම් එකක්ම වගේ අපිට බලා ගන්න හම්බෙන්නේ ඇලුමිනියම් වලින්. ඉතින් මේ ෆෝන් එක unfoldable. ඒ කියන්නේ මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක අරින්නේ නැතුව තියෙනකොට 14mm thickness අගයකුත් ඊට අමතරව ෆෝන් එක සම්පූර්ණයෙන්ම ඕපන් කරලා තියෙනකොට 6.4mm thickness එකක් තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ බර ග්‍රෑම් 271ක් වගේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තටම ෆෝන් එක මේ විදියට තියෙනකොට SIM tray එක, volume rocker එක සහ power button එක තියෙනවා. ඉතින් මේ power button එකම තමයි මේකේ fingerprint scan එකත් වෙන්නේ. ඊට අමතරව මේකේ face unlock පහසුකමක් තියෙනවා. ඊට අමතරව මේකේ තියෙන මේ SIM tray එකට අපිට SD card එකක් දාන්න හැකියාවක් නැහැ. SIM දෙකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ nano SIM එකක් සහ eSIM එකක් දාලා වාට මෙන්න මේ SIM tray එක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ පහළ පැත්තෙන් microphone එකක්, USB type C port එකක් සහ main speaker එකක් තියෙනවා. උඩ පැත්තෙන් main speaker එකක් සහ මයික්‍රොෆෝන් කීපයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ෆෝන් එක මාරම ලස්සන විදිහට මෙයාලා ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ ඩිස්ප්ලේ එක ඕපන් කරාට පස්සේ ඒ කියන්නේ foldable විදිහට පාවිච්චි කරනකොට කිසිම වෙනසක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එක අරිනවා වහනකොට වාට කිසිම වෙනසක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. තනි ඩිස්ප්ලේ එකක් විදිහට වාට ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අරගන්න හම්බ වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් බොක්ස් එකේම ඔයාලට S Pen එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ S Pen එකත් එක්කත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකට IPX8 කියන water resistant පහසුකමක් ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ බෑක් එක සම්පූර්ණයෙන්ම Gorilla Glass Victus එකකින් ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ වල sizes ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉස්සරහා තියෙන ඩිස්ප්ලේ එකට Gorilla Glass Victus එකක් දීලා තියෙනවා. නමුත් මේකේ ඇතුළත ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් කියලා තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. කොහොමද glass වෙන්න විදියක් නැහැ. මොකද මේක foldable device එකක් නිසා glass නම් ෆෝන් එක අරිනවා වහනකොට පොඩ්ඩක් ප්‍රශ්නයක් වෙන්න තියෙන නිසා තමයි මෙයාලා මේක ප්ලාස්ටික් මැටීරියල් එකකින් නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ resolutions ඔයාලට මෙන්න මේ විදිහට මේ ඡායාරූපේ පේන විදිහට වෙනම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ තියෙන ඩිස්ප්ලේස් ඔක්කොම AMOLED නිසා ඔයාලට ගොඩක්ම හොඳ saturation colors ඔයාලට මෙන්න මේ ඩිස්ප්ලේ එකේ experience කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ඩිස්ප්ලේ දෙකටම මෙයාලා දීලා තියෙනවා HDR10+ 120 Hz refresh rate එකක්, 1200 nits brightness level එකක් වගේම 374 ppi density එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන ඩිස්ප්ලේස් එක්ක ඔයාලට ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් ඇත්තට මේ ස්මාර්ට්ෆෝන් එකේ අරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මල්ටිටාස්කින් වගේ කරනවා නම් ගොඩක්ම හොඳට ඇත්තම ටැබ් එකක මල්ටිටාස්කින් කරනවා වගේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකත් ඔයාලට පාවිච්චි කරන්න හම්බ වෙනවා.
ෆෝන් එකේ platforms ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේදී 12GB RAM එකක් බලා ගන්න තියෙනවා. ඒ වගේම තමයි storage ගැන කතා කරොත් 256GB සහ 512GB internal storage බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මම කලින් කිව්වනේ මේකේ තියෙන SIM tray එකට micro SD card එකක් දාන්න හැකියාවක් නැහැ කියලා. ඉතින් මෙයාලා මේකට micro SD card එකක් දාන්න අවස්ථාව දීලා නැත්තේ මේකේ තියෙන storage එක හොඳටම ප්‍රමාණවත් වෙන නිසා වෙන්න පුළුවන්. ඒ වගේම මේකේ Qualcomm Snapdragon 888 කියන chipset එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා games උනත් ඔයාලට කිසිම අවුලක් නැතුව මෙන්න මේ smartphone එකේ play කරන්න හැකියාව හම්බ වෙනවා. ඊට අමතරව Adreno 660 කියන graphics processing unit එක මෙයාලා මෙන්න මේ smartphone එකට ලබා දීලා තියෙනවා. ෆෝන් එකේ operating system එක විදියට Android 11 උඩ base වෙච්ච Samsung ලගේම One UI කියන OS එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ කැමරාස් ගත්තොත් 12 megapixel කැමරා 3ක් telephoto wide angle සහ ultra wide විදියට ලබා දීලා තියෙනවා. ඉතින් ඇත්තට මෙන්න මේ කැමරා setup එක පාවිච්චි කරලා ගොඩක්ම quality shot ඔයාට capture කරගන්න පුළුවන්. ඊට අමතරව selfie කැමරා එක විදියට 4 megapixel selfie කැමරා එකක් සහ 10 megapixel selfie කැමරා එකකුත් දීලා තියෙනවා. ඉතින් මේකේ කැමරා ෆීචර්ස් ගත්තට පස්සේ portrait, night mode, night hyperlapse, director view වගේ ගොඩක් ෆීචර්ස් ලබා දීලා තියෙනවා. ඊට අමතරව වීඩියෝස් ගැන කතා කරොත් මෙන්න මේකේ තියෙන main camera setup එක සහ මේකේ තියෙන selfie cameras පාවිච්චි කරලා 4K quality එකේ වීඩියෝස් ඔයාලට රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. හැබැයි 4K වලට අඩු වීඩියෝ උනත් ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකට දීලා තියෙන බැටරි එක මොන වගේද කියලා කතා කරොත් මිලියම්පියර් hour 4400ක බැටරි එකකුත් 25 watt fast charging උත් 11 watt wireless charging උත් සහ 4.5 watt reverse wireless charging කියන පහසුකමත් මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා දවසක් වගේ ඔයාලට කිසිම අවුලක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන fast charge එක පාවිච්චි කරලා ඔයාලට ෆෝන් එක ඉක්මනින් charge කරගන්නත් හැකියාව තියෙනවා සහ මේකේ wireless charger උත් දීලා තියෙන නිසා ඔයාලට wireless charger එකක් භාවිතා කරලා wired විදියට connect කරන්නේ නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක charge කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ 4.5 watt reverse charging දීලා තියෙනවා කියලා මම කිව්වා. ඒ කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක හරහා ඔයාලට හැකියාව තියෙනවා තවත් ස්මාර්ට්ෆෝන් එකක් charge කරගන්න. හැබැයි ඒතකොට ඔයාගේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එකෙන් තමයි අර ෆෝන් එක charge වෙන්නේ. ඉතින් ඒක නිසා මේකේ බැටරි එක අඩු වෙනවා. ෆෝන් එකේ මිල ගැන කතා කරොත් මේකේ කලින් version එකත් ඒ කියන්නේ Z Fold 2 කියන ස්මාර්ට්ෆෝන් එකත් මේ වෙනකොට ලක්ෂ 4ක් වගේ වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට හිතා ගන්න පුළුවන් වෙයිනේ මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවට ආවට පස්සේ මිල කීයක් විතර වෙයිද කියලා. ඉතින් මම අද අරගෙන ආවේ Samsung ලගේ අලුතෙන්ම රිලීස් වෙලා තියෙන Samsung Galaxy Z Fold 3 කියන ස්මාර්ට්ෆෝන් එකේ quick review එකක්. ඉතින් මං හිතනවා මේ ස්මාර්ට්ෆෝන් එක ගැන ඔයාලට යම්කිසි අදහසක් ගන්න පුළුවන් වෙන්නේ නැති මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් මං හිතනවා ඔයා අලුතෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන් ගැන හොයන කෙනෙක් නම් අලුත් ෆෝන් ගැන දැනගන්න කැමති කෙනෙක් නම් මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙන් ඔයාගේ අදහස කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න සහ යාළුවෙකුට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් මතක ඇතුව ඔයාගේ සෝෂල් මීඩියා වල මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි Facebook සහ Instagram ගිහලා ඔයාලට පුළුවන් විතාබ්‍රව ෆලෝ කරන්න. මගේ වීඩියෝස් ඉදිරියේදීත් බලන්න කැමති නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා ඒකේ අපැත්තේ තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මේ වගේ වීඩියෝස් වල notification ඔයාලට ඉක්මනින්ම ලබා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු කරන ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් subscribe කරලා තියාගන්න.